තෙරුවන් සරණයි බලමු. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි කියන්නේ. ඈ තෝගේ වම් කකුල රිදෙනවද? ඔව් කකුල රිදෙනවා. රිදිලා නේ වම් කකුල. වම් කකුල රිදෙලා තියෙනවා නේ. වම් කකුල ලුණු වෙලා තියෙන පුතේ. ඉරේ තමයි කිව්වේ දැන් ඈ. වම් කකුල රිදෙනවා නේ. සත්තයි. ආ පොඩි කරන්ට් එකක් වගේ නැද්ද වම් පැත්තේ මේ? ඈ එනවා නේද? හිර කරලා තියෙන පුරා. ඉතින් ඔය කපනවා. ඈ කබර අප්පච්චි ඉතින් ඈ කඩ දෙයියන් ගාන කොටුවක් දීලා රත්න කම්බිලි අප්පච්චිට කොටුවක් දීලා ඈ කඩවල සෙනඟ කඩවල මුත්තට කොටුවක් දීලා සූනියා දෙයියන් ගාන කොටුවක් දීලා අපි ලස්සනට කපලා දාමු. ඈ ඊශ්වර දෙයියන්ගෙන් පවා ආකර්ෂණයක් තියෙනවලු. පොළොව යට ආතාල පාතාල ඔක්කොම පේනවලු. ඈ හොඳයි සුවිප්පංක පවා පෙන්නලා තියෙනවලු. ඈ ඒවා ඉතින් අරගෙන නෑ ඉතින්. ඒවා දෙයියන් දොස් කියලා නුන්න ඥාතීන් දොස් කියලා නෑ ටොපේ වැරදි. ඒත් අපි මොනවද කරන්නේ කියලා බලන්න. ඈ පුතේ හැමෝටම බෑ පෙන්නන්න. හොඳ බලගත් ඥාතියෙක් විතරයි පුළුවන් පෙන්නන්න. ඈ රත්තරන් සෙම්බු පවා පෙන්නලා තියෙනවා. ඈ මුට්ටි පවා පෙන්නලා තියෙනවා. කොට්ටේ අතට සල්ලි ගෙනල්ලා තියලා පෙන්නලා තියෙනවා. අල්මාරියට සල්ලි දානවා පෙන්නලා තියෙනවා. මේකි දානවා වගේ පෙන්නන්නේ මිනිස්සු දාන ඒවා. ඒවා ඉතින් ගන්න කට්ටියට කිය කී නා මට අරක පෙන්නුවා මේක පෙන්නුවා එළිය දාන බව නේද වෙන. තෝ දකින්න ඉන්න පුතේ තෝගේ මිනිහටවත් කියන්න ඕන නෑ. ඒක තමයි ඇත්ත. හාස්කම් කියලා දෙයක් තියෙනවා. ඒවා නැති වුණා නම් ඉතින්. වැව් මාළු පෙන්නලා තියෙනවා. මාළු දඟලනවා පෙන්නලා තියෙනවා. ඈ දැන් ඒ පුතේ වැව් මාළු කියන්නේ පුතේ ඒ කාලේ තියෙන නිදන් අක්ෂර නිදන් ලකුණක්. ඒවා ඉතින් හරි දින කරගන්න ඕන. බල මරන්න දෙන්න මං. ඈ බය වෙන්න නෑ. බල සුද්ධ කරනවා සුද්ධ කරලා සතර දවසක් ඇතුළත වැඩක් ගෙනල්ලා දෙනවා. මං එහෙම පුතේ මං බාරගත්ත සතා බාරගත්තා. ආයෙත් මගේ ඔය 2.50 හොර කාලකණ්ණි කපුවා ගැන මං. ඔය කාලකණ්ණි කපුව තමයි අනුන්ගේ ඥාතීන් හිර කරගෙන වැඩ ගන්නෙ. තොට කැමුණු බත් දෙන්න ආපු නාති කාවල් ලබ්බ කරලා මගේ යානේ හිර කරන්නේ. මොන පව්කාර වැඩක්ද? තෝ දන්නවනේ මේ පව්කාර වැඩේ පුතේ. බැරි වෙලාවක්වත් මුගේ වෙලාවට හොඳ වෙලා අපිත් කොහේ හරි ගිමන් එන කියලා ඒකට අපිත් පින් ගන්න කොහෙටද යනවනේ අපි හැමදාම යානේ ඉන්නේ නෑනේ. ඒ යානේ ඉන්න අතරේ මුන් කඩාගෙන යනවා කෙලින්ම ආවෝ යනවා. බෙල්ලත් එක්ක කඩ යනවා නාති. මේ උගේ නාති එක්ක ඇයි බොලා මං හිර කරන්නේ? මේ අපි දින් නාති වැඩි වෙලා ඉන්නවා. ඈ මේ යානේ පුතේ යකෙක් කැරෙන්න අනවශ්‍ය නාතිෙක් හිර වෙලා නෑ. හිර කරන්නේ නෑ. ඒක මං පව්කාර වැඩක් වෙනවා. ඈ නැති නාතිත් මං අරන් දෙනවා. එන්න බලන් ඉන්න නාති ගිය සසරෙත් ඉන්නවා පුතේ. පෙර.